ඉතින් ඔයාලට මතක ඇති අපි මේ දක්වා වීඩියෝ ගණනාවක් පුලින් database management systems භාවිතය කොහොමද වෙන්නේ කියලා පැහැදිලි කරගත්තා. අදත් මම ඒ සම්බන්ධයෙන් ඉතාමත් වැදගත් වීඩියෝ එකක් තමයි ඔයාලට ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඒ තමයි මේ data definition language එක මගින් අපි කොහොමද database management system එකක තියෙන database එකක් backup කරගන්නේ කියන එක ගැන. ඉතින් මම මේ කොටස පැහැදිලි කරලා දෙන්නේ. ඒ කියන්නේ මේ විදිහට database එකක් backup කරගන්න විදිහ පැහැදිලි කරලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ database management systems question series එකේ 49 වෙනි question set එකත් එක්ක. මේ 49 වෙනි question set එකේදී අපිට කියලා තියෙන්නේ විදුහල්පතිතුමා මේ වෙනකොට අපිට දැනුම් දීලා තියෙනවලු අපි හදලා ඔයගොල්ලන්ට බාර දීපු software එකේ ක්‍රියාකාරීත්වය අනුව ඒගොල්ලෝ එයාලගේ පාසලේ සියලුම තොරතුරු මේ software එකේ ගබඩා කරලා තියෙනවා. නමුත් පරිගණකයට වෛරස් එකක් ඇතුළු වීම හේතුවෙන් ඒගොල්ලන්ට සිද්ධ වෙලා තියෙනවලු පරිගණක අලුත්වැඩියා කරන්න සහ මේ database එක backup කරගන්න. වගේම පරිගණකයේ යථා තත්ත්වයට පත් කරගත්තට පස්සේ මේක reinstall කරන්න. ඒ නිසා අපිට කියලා තියෙනවා DDL queries භාවිතයෙන් මේ විදිහේ scenario එකකදී මේ database එක backup කරන විදිහට කටයුතු කරන්න කියලා. ඉතින් මේ විදිහට අපිට DDL queries භාවිත කරලා database එක backup කරද්දී අපි පාවිච්චි කරන්න ඕනේ command prompt එක. අපි මුලින්ම command prompt එක open කරගෙන යමු. මේකෙදි command prompt කියන තැන අපි මේක open කරගන්න ඕනේ run as administrator කියන option එකෙන්. මෙන්න මේ විදිහට අපි ඒක open කරගත්තාට පස්සේ අපිට සිද්ධ වෙනවා මුලින්ම මේක C partition එක select කරගන්න. මොකද අපිට මෙතන කියලා තිබුණා C partition එකේ තමයි මේක backup කරගන්න ඕනේ කියලා. අපි මේ විදිහට මෙතන CD කියන එක type කරලා C partition එකට යන්න ඕනේ. දැන් ඔයාලට පේනවා ඇති මේ අපි ඉන්නේ C partition එකේ. එන් කම්පියුටරේ C partition එකට තමයි අපි මේ ඇවිල්ලා ඉන්නේ. ඊට පස්සේ අපි මෙතන select කරගන්න ඕනේ CD කියලා දාලා program files කියන එක. මොකද මේ program files වල තමයි අපේ මේ හැම program එකකටම දාලා files store වෙලා තියෙන්නේ. අපි මෙතනට යනවා. ඊට පස්සේ දැන් program files වල අපි select කරගන්න ඕනේ mySQL කියන file එක. ඒකෙදිත් අපි මෙතන mySQL කියන එක type කරන්න කලින් මෙතන type කරගෙන ඉන්න ඕනේ cd කියලා type කරලා ඊට පස්සේ mySQL කියලා type කරන්න ඕනේ. ඊට පස්සේ දැන් අපි මේ ඉන්නේ C partition එකේ program files වල තියෙන mySQL කියන file එකේ. ඉතින් දැන් ඊළඟට අපි මෙතන select කරගන්න ඕනේ. දැන් මම ඔයාලට පැහැදිලි කරනවා නම් හරියටම මම ඔයාලට පැහැදිලි කරලා දෙන්නම්. මේ තියෙන්නේ C partition එක. අපි දැන් මෙතනට තමයි ආවේ. ඊට පස්සේ අපි program files වලට ගිහිල්ලා mySQL කියලා මෙන්න මේ folder එක තමයි select කරගත්තේ. ඊට පස්සේ අපි මෙතන select කරගන්න ඕනේ මේ folder එකේ තියෙනවා මෙතන MySQL server 5.7 කියලා. ඒ කියන්නේ මෙතන version එක නම් වෙනස් වෙන්න පුළුවන් එකිනෙකාගේ අපි install කරලා තියෙන version එක අනුව. නමුත් මෙතන අපි මෙන්න මේ folder name එක copy කරගෙන command prompt එකට ගිහිල්ලා මෙතන cd කියලා type කරලා ඊළඟට මේ folder name එක දීලා enter කරනවා. එතකොට දැන් අපි ඉන්නේ මේ folder එක ඇතුලේ. ඒ කියන්නේ මෙන්න මේ folder එක ඇතුලේ තමයි අපි ඉන්නේ. අපි ඊළඟට මෙතනින් select කරගන්න ඕනේ මෙන්න මේ bin කියන folder එක. අපි ඊළඟට ඒ කියන්නේ මෙතන කරන්න තියෙන්නේ තාපහු cd කියලා type කරලා bin කියන එක type කරන එක. ඊට පස්සේ අපි මේක enter කරපුවාම අපි දැන් ඉන්නේ bin කියන folder එකේ. ආයෙමත් අපිට සිද්ධ වෙනවා bin කියන folder එකේ මෙතන තියෙනවා MySQL dump කියලා software application එක. මෙන්න මේ application එක තමයි අපි පාවිච්චි කරන්නේ අපේ database එක backup කරගන්න. ඒක හින්දා අපි මේ MySQL dump කියන application එක call කරන්න ඕනේ. ඒකට අපි කරන්න තියෙන්නේ මෙතන ආයෙමත් type කරගන්නවා MySQL dump කියලා. ඊට පස්සේ අපි මෙතන කියන්න ඕනේ username එක මොකක්ද කියලා අපේ username එකෙන් MySQL server එකට අපි දීලා තියෙන username එක. මම මෙතන අපේ username එක add කරන්න මම මෙතන දීලා තියෙන්නේ root කියන username එක. මම ඒ අනුව root කියන එක දීලා password field එකකුත් දානවා. ඊට පස්සේ මෙතන අපි කියන්න ඕනේ මොන database එකද අපි මෙහෙම මේ විදිහට backup කරගන්න බලාපොරොත්තු වෙන්නේ කියන එක. දැන් අපි මෙතන බලාපොරොත්තු වෙන්නේ රණවිම school db කියන database එක backup කරගන්න නිසා මම මේ database name එක දෙනවා. ඊට පස්සේ අපි මෙතන ඊළඟට මේ symbol එක දාලා ඉවරලා කියන්න ඕනේ කොතනටද මේක backup වෙන්න ඕනේ කියලා. දැන් අපිට මේ question එකේදී කියලා තිබුණා ඔයාලට පේන්න ඇති මෙන්න මෙතනදී අපි කියලා තියෙනවා C partition එකේ තමයි මේක store වෙන්න ඕනේ කියලා. ඒ කියන්නේ backup වෙන්න ඕනේ කියලා. ඒ නිසා මම මෙන්න මේ විදිහට අපේ desktop එකේ backup file එකක් හදාගෙන තියෙනවා රණබිම school db backup කියන නමින්. මම මෙන්න මේ name එක
copy කරගන්නවා. ඊට පස්සේ මම ආයි command prompt එකට ඇවිල්ලා ඒ කියන්නේ මෙතන name එක copy කරගත්තා. ඒ වගේම මම මෙතන folder එකට ගිහිල්ලා දැන් මම මේ open කරගත්තේ අපිට backup වෙන්න ඕනේ location එක තියෙන folder එක. ඉතින් මම ඊට පස්සේ මේ folder එකට අදාළ location එක මෙන්න මෙතනින් copy කරගන්නවා. ඊට පස්සේ location එක අරගෙන මම මෙතෙන්ට ගිහිල්ලා මෙන්න මේ location එක මෙතෙන්ට දෙනවා. ඒ වගේම අපි මෙතන දැන් මේ මෙතන add වෙලා තියෙන්නේ folder name එක. අපි ඊට පස්සේ මෙතෙන්ට දාන්න ඕනේ backup.sql කියන name එක. ඊට පස්සේ මේක enter කරලා ඉවරලා password එක ඉල්ලනවා. අපි මෙතන අපි add කරන්න ඕනේ කියන්නේ අපි mySQL server එක install කරද්දී අපි password එකක් add කරා ඒක security එකට. අන්නේ password එක මම මෙන්න මේ විදිහට ඒ password එකත් add කරගන්නවා. ඊළඟට මේක enter කරපුවාම ඔයාලට පේනවා ඇති මෙතන කිසිම error එකක් නැතුව මේක execute වුණා. අපිට පුළුවන් දැන් අපේ මේ folder එකට ඇවිල්ලා බලන්න. දැන් ඔයාලට පේනවා ඇති මෙතන අපිට පේනවා mySQL backup file එකක් තියෙනවා කියලා. අපි මේක open කරගත්තාම මෙන්න මේ විදිහට backup file එක අපිට පේනවා. අපි මේක open කරගත්තොත් මේක HDSQL software එකෙන් තමයි මේ විදිහට open වෙන්නේ. මම මෙන්න මේ විදිහට password එක දීලා මේකට access කරනවා. එතකොට අපිට මෙතන අපේ query tab එකේ බලා ගන්න පුළුවන් අපි මේ database එකට අදාළ backup file එක. මෙන්න මේ විදිහට තමයි අපිට මේ question එකේ කියලා තිබිච්ච විදිහට අපි DDL queries පාවිච්චි කරලා අපේ database එක backup කරගන්නේ. ඉතින් මෙන්න මේ විදිහට මම question set 49 එකට answer කරගත්තා. ඒත් එක්කම ඔයාලට පැහැදිලි වෙන්නේ නැති අපි කොයි විදිහටද DDL queries මගින් database එකක් නිවැරදිව backup කරගන්නේ කියලා.